ඉතින් යන්නේ අදත් පිළිගන්න මගේ සෙසා බ්‍රෝ YouTube channel එකට. ඉතින් අද අපේ වීඩියෝ එක තමයි කොහොමද ඔයගොල්ලෝ ඉස්සෙල්ලා වීඩියෝ එක දැන් කලින් කියන්න ඕනේ ඔයගොල්ලන්ට මගේ channel එක තාමත් subscribe කරලා නැත්නම් subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා ඊට හැපැත්තෙන් bell icon එක ඒකත් ඔබන්න. එතකොට මම ඉස්සරහට ගෙන වීඩියෝස් ගාවටම ගෙන ගන්න පුළුවන්. මතක වෙතු අද වීඩියෝ එක like එකක් දාන්න, comment එකක් දාන්න, share කරන්න ඔයගොල්ලන්ට පුළුවන් නම් ඔයගොල්ලන් social media වල. ඉතින් අපි අද වීඩියෝ එකට යමු. අද වීඩියෝ එක මොකක්ද කිව්වොත් ඔයගොල්ලන්ට අද මම YouTube hack ටිප්ස් කීපයක් කියලා දෙන. ඒ කියන්නේ හැක් කරන කතාව නෙමෙයි කියන්නේ hackers ටිප්ස් ටික. ඒ කියන්නේ දැන් හැක් කරලා වර්ග දෙකක් තියෙනවා. hackers වර්ග දෙකක් තියෙනවා. ඒ කියන්නේ මම අද කියලා දෙන්නේ ඔයගේ එදිනදා වැඩ පහසු කරගන්න hackers. ඒ කියන්නේ වෙනම hack જાතියක්. ඒකට කියන්නේ අර ටිප්ස් වර්ග ලේසියෙන් ඔයගොල්ලන්ට දැන් WhatsApp මන් ටිප්ස් ටිකක් කලින් වීඩියෝ එකක් ගෙනාවා. ඉතින් ඔයගොල්ලන්ට ඒක තේරෙන්නේ නැති ඒ ටිප්ස් භාවිත කරලා ඔයගොල්ලන්ට ඉක්මනට වීඩියෝ කරගන්න මොකක් හරි දෙයක් කරනවා නම් ඉක්මනට ඒ දේ කරන්න පුළුවන්. ඉතින් අදත් මම ඒ වගේ YouTube එක කරා ඔයගොල්ලන් කරගන්න මේ වගේ ලේසි දේවල් මම අද කියලා දෙන්නේ. hack දෙවෙනි එක තමයි ඔයගොල්ලන් PC hacks. ඒවා තමයි hack කියන්නේ. ඒ කියන්නේ අර හොරෙන් සල්ලි ගන්න බලන් ඒව කරන්නේ මේ hack වලින්. ඉතින් අද මම කියලා දෙන්නේ ඔයගොල්ලන්ට එදිනදා වැඩ කොහොමද ලේසියෙන් කරගන්න පුළුවන් YouTube tips ටිකක්. ඉතින් එහෙනම් අපි අද වීඩියෝ එකට යමු. මතකද channel එක subscribe කරන්න. අපි අද වීඩියෝ එකට යමු YouTube tips ටික බලන්න. ඉතින් හරියන්නේ ඉතින් මම අද ඔයගොල්ලන්ට කිව්වා කොහොමද මම අද කරන්න යන වීඩියෝ මොකක්ද කියලා. ඉතින් ඔයගොල්ලන් මම අද කිව්ව වීඩියෝ තේරෙන්නේ නැති කොහොමද ඔයගොල්ලන් YouTube tips ටිකක් මම අද කියලා දෙන්නේ. tips මම හිතන්නේ 5ක් වගේ කියලා දෙනවා. ඉතින් ඔයගොල්ලන් මම එකකින් කියලා දෙන්නේ ඔයගොල්ලන් එදිනදා වැඩ කොහොමද පහසුවෙන් කරන්න කියලා. ඉතින් ඔයගොල්ලන් නම් පළවෙනි tips එක විදිහට කියලා දෙන්නේ ඉස්සෙල්ලා ඔයගොල්ලෝ ඉස්සෙල්ලාම කරන්න Play Store එකට යන්න ඕනේ. ඔයගොල්ලන්ගේ Play Store එකට ගිහිල්ලා ඔයගොල්ලෝ මෙතන ඉරි කෑලි තුනක් තියෙනවා. ඒ ඉරි කෑලි තුන ඔබලා ඔයගොල්ලන්ට පුළුවන් my apps and games කියලා එකක් තියෙනවා. උඩ මේක උඩ එකපාරක් ක්ලික් එකක් දෙන්න. හරි. ඉතින් ඔයගොල්ලන්ට මෙහෙම යටට යද්දි පේනවා ඔයගොල්ලන්ගේ අප්ඩේට් කරන් තියෙන apps. ඉතින් ඔයගොල්ලන්ට YouTube එක අප්ඩේට් කරන් තියෙනවා. මෙතන අප්ඩේට් කියලා තියෙනවා. ඉතින් ඔයාලගේ අප්ඩේට් කියලා එකක් තිබ්බොත් දැන්ම අප්ඩේට් කරන්න. එතකොට මම අද කරන දේ ඔයගොල්ලන්ට කරන්න පුළුවන්. මම අප්ඩේට් කරලා තියෙන ඒකින්ද ඕපන් කියලා තියෙන. ඉතින් ඔයගොල්ලෝ අප්ඩේට් කියලා එකක් තිබ්බොත් අප්ඩේට් කරගන්න. ඊට පස්සේ අපි යමු ඔයගොල්ලන්ගේ YouTube app එකට. හරි. මෙන්න තියෙන app එක අපේ නේ app එකට අපි යමු. හරි. app එකට ගියාම මේ වගේ ඉන්ටර්ෆේස් එකක් හැමෝගෙම පෙන්නන්නේ. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මම අද කියලා දෙන ටිප්ස් ටික අනුගමනය කරලා ඒ ටික හොඳට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් හරි. ඉතින් ඔයගොල්ලන්ට ඉස්සෙල්ලාම කියන්න ඕනේ මෙන්න මෙතන තියෙන Explorer කියලා. ඉතින් ඔයගොල්ලන්ට පේන්නේ නැති මෙතන තියෙන වෙනිදර දැන් අකුරු ටිකක් වෙනස් වෙලා තියෙන. ඉස්සර තිබ්බේ මේකේ trending කියලා. ඒ කියන්නේ අද දවස් ඇතුළත එහෙම නැත්නම් දවස් 3ක් වගේ ඇතුළත trending ගිය videos මෙන්න මේකෙන් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් ඒකත් ඔයගොල්ලන් ලේසි අර බොරුවට search කරන්න ඕනේ නැහැ. Sinhala trending videos, Sri Lanka trending videos කියලා. ඉතින් මේකෙන් ඔයගොල්ලන්ට යන්න පුළුවන් කෙලින්ම ලංකාවේ දැන් trending තියෙන videos දවස් 3ක් ඒ වගේ 4. ඉතින් බලමු මේක ඔබලා මෙන්න මෙතන තියෙන එන්නේ එක. හරි. හරි ඒකේ බොහොම ඔයගොල්ලන් බලන්න පුළුවන් මේ දවස්වල trending යන voice stream එකේ අර සින්දු ටික ඒ ටික තමයි යන්නේ. ඉතින් තව ගොඩක් ඒවා trending තියෙන ලංකාවේ trending යන මේ වගේ songs ඒවා තමයි ඉතින් ටෙක් වීඩියෝ එක කලාතුරකින් යනවා. ඉතින් ඔය channels blog වගේ ඒගොල්ලන්ගේ videos තමයි යන්නේ. ඉතින් ඔයගොල්ලන්ට බලන්න පුළුවන් මෙන්න trending videos තියෙන. ඉතින් මම ඔයගොල්ලන්ට කියලා දුන්නේ lazy tips එකක් ඉන්න. මොකද නැත්නම් ඔයගොල්ලෝ සමහර අය මේක search කරනවා Sri Lankan trending videos කියලා. ඉතින් ඔයගොල්ලන් මේ හරහා මෙන්න මේකේ බොහොම කෙලින්ම වීඩියෝ එකට යන්න පුළුවන්. ඉතින් දෙවෙනි ටිප්ස් එක විදිහට මම ඔයගොල්ලන්ට කියලා දෙන්නේ. ඔයගොල්ලන්ගේ S2 දැන් මේක අමාරුයි. රැට වුණත් මෙන්න මේක බලන් ඉඳි සුදු පාටයි. කොච්චර කරත් මේ සුදු පාට එළියට ටික බලන් ඉඳි අමාරුයිනේ. හැමෝටම මේක තේරෙනවා. ඉතින් කොහොමත් අමාරුයි. ඉතින් ඔයගොල්ලන්ට ඒකට කරන් තියෙන එකම එක දෙකයි ඔයගොල්ලන් logo එක මෙතන තියෙනවා පේන්න තියෙන එන්නේ කොට එකපාරක් ක්ලික් එකක් දෙන්න. හරි කොහොම යටට යන්න ඕගොල්ලෝ. කොහොම යටට යද්දි ඔයගොල්ලන් පේන මෙතන setting කියලා icon එකක් තියෙනවා. ඒක කොට එකපාරක් ක්ලික් එකක් දුන්නාම ඔයගොල්ලන්ට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකට යන. ඉතින් ඔයගොල්ලන් මෙතන පේන general කියලා එකක් තියෙන එන්නේ කොට එකපාරක් ක්ලික් එකක් දෙන්න. හරි. හරි. ඔයගොල්ලන් මේ යටට යද්දි පේන තුන්වෙනියට dark theme කියලා. ඔයගොල්ලන්ට පේන ඇති dark theme කියලා මෙන්න මෙතන එකක් තියෙන එන්නේ කොට එකපාරක් ක්ලික් එකක් දුන්නාම ඔයගොල්ලන්ට පේන ඇති මේ කළු පාට උන. ඉතින් ඔයගොල්ලන්ගේ ඇස් දෙකට මාරම සුපිරි මාත් මේක තමයි යූස් කරන්නේ හැමදාම. ඉතින් ඔයගොල්ලන්ට පේන ඇති මාරම ලස්සනයි. ඉතින් සුපිරි පොඩි setting එකක් කිව්වොත් හරි. ඉතින් ඔයගොල්ලන් මේක ලස්සනට videos එහෙම බලන්න පුළුවන්. නිකන් බලන් හිතෙන්න තරම් ඒ ආසාවක් තියෙන මරු. ඉතින් අරකින් බලද්දි ඇස් දෙක රිදෙනවා. මේක දැන් පුරුදු නැති හින්දා මරු ලස්සනට තියෙනවා. ඉතින් හරි ගාට අන්තිම තුන්වෙනි ටිප්ස් එක විදිහට ඔයගොල්ලන් මම කියලා දෙන්නේ කොහොමද ඔයගොල්ලන්ගේ search දැන් ඔයගොල්ලෝ මෙන්න මේක දැන් search bar එකේ ඔයගොල්ලෝ search කරන මොකක් හරි දෙයක්. දැන් මගේ channel එකේ නම් මම search කරනවා. search කරාම ඔයගොල්ලෝ කොච්චර මේව කරත් history එකෙන් අයින් කරන්න ඕනේ. දැන් මොකක් හරි දෙයක් ඔය search කරොත් ඔයගොල්ලන් මේ history එකේ පිරෙනවා මේ අගහන search icon ඔක්කොම. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මේ වගේ අපි ගහනවා මේ වගේ හිටින් නැතුව
අපි ඕක පාවිච්චි කරාට පස්සේ එතනින් මේක අයින් වෙලා ඩිලීට් වෙන්න පුළුවන්. මෙන්න දැන් අපි නැත්තම් සමහර ඒවා සර්ච් කරාම ඔයගොල්ලන් මෙහෙම රිමූව් කරන්න ඕනේ. ඉතින් එහෙම කරන්න ඕනේ. ඔයගොල්ලන්ට පුළුවන් අපි සර්ච් කරන්නේ මොකුත් මේකේ හිස්ටරි එකේ හිටින්නේ නැහැ. ඔයගොල්ලන්ට පුළුවන් මම අද කියලා දෙන සෙටින් එක හදාගෙන ඒ විදිහට ඔයගොල්ලන්ට කැමති දේ සර්ච් කරලා එතනින් මේ වචනේ ආයි හොයාගන්නවත් බෑ. අපි ඒකට කරන්න ඔයගොල්ලන්ට ඉස්සෙල්ලා යන ඔයගොල්ලන්ගේ ලෝගෝ එකට මෙතන තියෙනවා. හරි. ලෝගෝ එකට ගියාම ඔයගොල්ලන් මෙන්න මෙතන යටකදී පේනවා S2ක් වගේ තොප්පියක් දාගෙන මිනිහ. එන්නේ ඒක දෙක පාර ඔන්න එක ක්ලික් එකක් දෙන්න මෙහෙම. හරි. ඔහොම කරාම ඔයගොල්ලන්ගෙන් got it කියලා එනවා. ඒක දෙක පාර ක්ලික් එකක් දෙන්න. හරි. ඊට පස්සේ ඔයගොල්ලන් වෙනම විදිහකට යන්නේ YouTube එකේ. ඒතකොට ඒගොල්ලෝ පිළිගන්නේ ඔයගොල්ලෝ වෙනම පුද්ගලයෙක් කියලා. ඒතකොට ඔයගොල්ලෝ සර්ච් කරන කිසිම දෙයක් මේකේ නැහැ. ඔයගොල්ලන් බලන්න පුළුවන්. මගේ නම ගහමු. හරි. ඉතින් ඔයගොල්ලන් පේනවා මේ වගේ ඉන්ටර්ෆේස් එකක් එන්නේ. ඉතින් ඔයගොල්ලන්ට එතනින් මගේ මුකුත්ම හොයාගන්න බෑ. ඉතින් බලමු සර්ච් කරපේව නැහැ. ඔයගොල්ලන් බලන්න පුළුවන් මම සර්ච් කරපේක දැන් නැහැ. ඉතින් ඔයගොල්ලන්ට ඒක හරහා ඔයගොල්ලන්ට කැමති දේවල් සර්ච් කරපලා ඒක ඔයගොල්ලන් ලේසි. ඉතින් මම ආයේ ඒක ඔෆ් කරගන්න නම් මෙතන තියෙන turn off එන්නේ turn off කියලා තියෙන එන්නේ කොට එකපාරක් ක්ලික් එකක් දෙන්න. හරි. ඒතර ආයි අපි කලින් හිටපු එකට එනවා. ඉතින් ඔයාලට මම තුන්වෙනි ටිප්ස් විදිහට කියලා දෙන්නේ. හතරවෙනි එක මම අද හතරයි කියලා දෙනවා කිව්ව ඔයගොල්ලන්ට. ඉතින් මයික් මන්ට වීඩියෝ ඉවර කරන්න මොකද මේක ලොකු වීඩියෝක් නැහැ පොඩි වීඩියෝ එකක් තියෙන්නේ. ඉතින් ඔයාලන් හතරෙන් ටිප්ස් එක ඉතින් දැන් ඔයගොල්ලන්ට මේ වගේ නොටිෆිකේෂන් එනවා කවුරු හරි වීඩියෝ එකක් දාපු ගමන්. දැන් මං වීඩියෝ එකක් දාපු ගමන් වුණත් ඔයගොල්ලන්ට මේ වගේ නොටිෆිකේෂන් එකක් එනවා. ඉතින් ඔයගොල්ලන්ට ඊට පස්සේ මෙහෙම ගිහලා බලන්න ඕනේ. ඉතින් ඔයගොල්ලන් නොටිෆිකේෂන් බලන්න ඕනේ. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් දැන් ඔයගොල්ලෝ මොකක් හරි ජොබ් එකකට යනවා එක්ක ඔයගොල්ලන්ට රැට තමයි ජොබ් එක ඉවරලා ඉන්නේ. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් ඒ වෙලේට ඒ වීඩියෝස් වල නොටිෆිකේෂන් ඔක්කොම ඔයාලට ඉවරනේ. ඔයගොල්ලන් ජොබ් එක 4 ඉවරනවා කියනවා 4ට ඔක්කොම නොටිෆිකේෂන් ටික ඔයගොල්ලන්ගේ ඊළඟට ගෙන්න ගන්නවා. ඊට කලින් එකක්වත් එන්නේ නැහැ. එහෙම හදාගන්න පුළුවන් මේ සෙටින්ග්ස්. නැත්නම් ඔයගොල්ලන්ට හැම තිස්සෙම මේ වගේ නොටිෆිකේෂන් එනවා සැලෙන් සැරේ. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මම අද කියලා දෙය හරහා ඔයගොල්ලන්ට පුළුවන් කීයක ඔයගොල්ලෝ වැඩ ඉවර වෙනකන් නොටිෆිකේෂන් එන්නේ නැහැ. ඔයගොල්ලෝ ටයිම් එක හදාගන්න. අපි ඉස්සෙල්ලාම යමු ඔයගොල්ලන්ගේ ලොගෝ එකට. හරි. ඊට පස්සේ ඔයගොල්ලන් මෙතන තියෙන සෙටින්ග් බාර් එකේ සෙටින්ග් වලට යන්න. හරි. සෙටින්ග් වලට ගියාම ඔයගොල්ලන් ජෙනරල් යටතේ තියෙන ජෙනරල් වලට යන්න. හරි. ඊට පස්සේ ඔයගොල්ලන් පුළුවන් remind me to take a break කියලා එන්නේ ඒක දෙක පාරක් ක්ලික් එකක් දෙන්න. හරි. හරි. ඉතින් ඔයගොල්ලන්ට දැන් ජොබ් එක දැන් ඔයගොල්ලන් මොකද වැඩ කරන්නේ. ඉතින් ඔයගොල්ලන්ට ඒක ඉවර වෙන්නේ දැන් 4ට කියන්නේ ඔයගොල්ලෝ ජොබ් එක ගාලා ගෙදර එන්නේ 4ට. 4 සෙට් කරලා ඔයගොල්ලෝ මෙතන මිනිත්ස් බිංදුව දැම්මම වෙලාව 4ට ඔයගොල්ලන්ට මේ ඒක කවුරු හරි දාන වීඩියෝ එකක් ඒ වෙලේට තමයි ඔයගොල්ලන් නොටිෆිකේෂන් එකකින් මෙන්න මෙයා වීඩියෝ එකක් දාලා කියලා. ඉතින් ඔයගොල්ලන්ට එතකොට එයා කීයට දැම්මත් ප්‍රශ්නයක් නැහැ වීඩියෝ එක. ඉතින් ඔයාට එන්නේ නොටිෆිකේෂන් එක 4ට. ඒතකොට ඔයාට ඔක්කොම වීඩියෝස් බලන්න පුළුවන් මග නොහැර. ඒක ගොඩක් හොඳ සෙටින්ග් එකක්. ඊට පස්සේ ඔයගොල්ලන් තියෙන ඕකේ කරන්න. හරි. මම මේක ඔෆ් කරනවා. මම ඉතින් එහෙම වැඩකට යන්නේ. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් ඕන්ලාවක් දාලා ඔයගොල්ලන් ජොබ් එක ඉවරන වෙලාවට ඒතකොට ඔයගොල්ලන්ට ඔක්කොම නොටිෆිකේෂන් ටික එනවා. ඉතින් ඔයගොල්ලන්ට ඒ දේ තමයි මම කියලා දෙන්න තියෙන්නේ. ඉතින් හරි අද වීඩියෝ එක අපි ඉවරයි. තවත් වීඩියෝ හෙට හම්බෙමු සුපිරි වීඩියෝ එකකින්. අද වීඩියෝ එක තේරුන්නේ නැද්ද තියෙනවා කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. මම කියලා දෙන්න ඔයගොල්ලන්ට සියලුම දේවල්. යන්නේ අද වීඩියෝ එක තේරුණා කියලා හිතන තවත් වීඩියෝ එකකින් හෙට හම්බෙමු. මම හෙට උදේ ගේනවා මොකද්ද වීඩියෝ එක මේක ගෙනල්ලා ඊට පස්සේ මම ගේනවා ඔයගොල්ලන්ට සුපිරි වීඩියෝ එකක්. ඔයගොල්ලන්ගේ යාළුවෙක්ගේ ෆෝන් එකෙන් වෙන දේ ඔයාගේ ෆෝන් එකෙන් බලන්න පුළුවන්. ඒක සුපිරි ට්‍රික් එකක්. ඒකත් හැකින් ඇප් එකක්. ඒක නම් හැක් කියලා කියන්න පුළුවන්. ඉතින් ආදර වීඩියෝ කරේ තවත් වීඩියෝ හෙට හම්බෙමු වෙන අනිවාර්යෙන් ලෑස්තිලා ඉන්න හෙට වීඩියෝ එක බලන්න. channel එක subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරලා ඊට හැපැද්දෙන් bell icon එකක් ඒක ඔබන් නිතරම ඉස්සරහට ගිහින් videos ආගාටම ගෙන ගන්න පුළුවන්. like එකක් දාන්න, වීඩියෝ එකට comment එකක් දාන්න. ඔයාගේ යාළුවන්ට දැනගන්න ඕගොල්ලෝ share කරන්න Facebook page එහෙම තියෙනවා නම් මටත් ලව්ව මේ දවස් subscribe ටිකක් ගන්නත් පුළුවන්. ඒතකොට ඔයගොල්ලන්ට ගොඩක් ස්තුතියි අද වීඩියෝ එක බලුවට. අපි අද රිගියා තාත්තිලි හෙට හම්බෙමු.